Hello හැමෝටම. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ DBMS question class එකේ question set 10 එක විසඳගන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ ප්‍රශ්නේ තියෙන්නේ Capital Lab Central College එකේ ස්ටුඩන්ට්ස්ලා 15 දෙනෙක් ඉන්නවා. ඒ වගේම ටීචර්ස්ලා 5 දෙනෙක් ඉන්නවා. එතනින් එක්කෙනෙක් ප්‍රින්සිපල් කෙනෙක්. ප්‍රින්සිපල් තීරණය කළා දිනවා ස්ටුඩන්ට්ස්ලාගේ attendance එකපාරම morning assembly එකේදී මාක් කරලා දාන්න. ඒකේ ඩේටාබේස් එක ඩිසයින් කරන්න අපිට බාර දීලා තියෙනවා. ඉතින් අපි බලමු මේ question set 10 එකේ තියෙන ප්‍රශ්න ටික මොනවද කියලා. ඉතින් මේක මුලින්ම කියලා තියෙනවා Capital Lab School කියලා ඩේටාබේස් එකක් ක්‍රියේට් කරගෙන මේ ටේබල් ටික හදලා ඒ ටේබල් ටිකට data graphically input කරගන්න කියලා. ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. ඉතින් මම මේක කරන්න MySQL Workbench එක පාවිච්චි කරනවා. මේක ER diagram එකක් හදලා අපි database එක table ටිකයි හදාගමු. මේ විදිහට database එක හදලා අපිට ඒකේ තියෙන table ටික හදාගන්න පුළුවන්. මේ විදිහට අපිට transport table එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ table අතර relationship එක add කරන්න පුළුවන්. එක ස්ටුඩන්ට් කෙනෙක් ඉන්න පුළුවන්, එක grade එකක වගේම එක grade එකක ස්ටුඩන්ට්ස්ලා ගොඩක් ඉන්න පුළුවන්. ඒක නිසා අපි මෙතන one to many relationship එක add කරගන්න. ඒ වගේම එක ස්ටුඩන්ට් කෙනෙක් ඉන්න පුළුවන්, එක village එකක වගේම village එකක ස්ටුඩන්ට්ස්ලා කීප දෙනෙක් ඉන්න පුළුවන්. ඒ නිසා මෙතන one to many relationship එක add කරගන්න. ඉතින් මේ table දෙක අතර relationship එක ගොඩනගද්දී අපිට උපකල්පනය කරන්න වෙනවා. එක ස්ටුඩන්ට් කෙනෙක්ට තියෙන්න පුළුවන් එක transport method එකක් විතරයි කියලා. අපි එහෙම බැලුවොත් මෙතනත් තියෙන්නේ one to many relationship එක. ඉතින් මේ විදිහට අපිට අපේ database එක හදාගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේක forward engineering කරලා අපේ database එක new එක create කරගමු. ඉතින් අපි MySQL එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට Capital Lab School කියලා database එක නම දිගේ හැදලා තියෙනවා. ඉතින් මේක ඇතුලේ grade, student, transport, village කියන table ටික මේ විදිහට මෙහෙරි හැදිලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ විදිහට හදාගත්ත table හතරට graphically data ටික add කරගමු.
මේ විදිහට අපිට ටේබල් හතරටම data ටික ඇඩ් කරන්න පුළුවන්. අපි දැන් ඊළඟ ප්‍රශ්නයට උත්තර සපයන්නේ කොහොමද කියලා. ඉතින් මේ ප්‍රශ්නේ කියන්නේ grade 6 එකේ ඉන්න ළමයින්ගේ ඔක්කොම details ටික search කරලා ගන්න කියලා. මේකට join query තමයි use කරන්න කියලා තියෙනවා. ඉතින් අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට අපි අපේ query එක type කරලා execute කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් grade 6 වල ඉගෙන ගන්න සියලුම ළමයින්ගේ විස්තර ටික මේ විදිහට select කළා display වෙනවා. ඉතින් අපි බලමු ඊළඟ ප්‍රශ්න කොහොමද කරන්නේ කියලා. ඉතින් මේ ප්‍රශ්නේ කියන්නේ පදවියේ ඉඳන් බස් එකේ එන සියලුම ළමයින්ගේ birthday ටික select කරලා ගන්න කියලා. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඉතින් අපිට මේ විදිහට query එක type කරලා execute කරාම මේ විදිහට පදවියේ ඉඳන් ඉන්න බස් එකේ යන කට්ටියගේ birthday ටික මේ විදිහට search කරලා අරගන්න පුළුවන්. ඉතින් අපි බලමු තුන්වෙනි ප්‍රශ්නේ මොකද කරන්න තියෙන්නේ කියලා. ඉතින් මේ කරන්න දෙන්නේ grade 9 වල ඉහින්තලේ ඉඳන් පාගමනේ යන සිසුන්ගේ නම් ටික search කරලා අරගන්න. ඉතින් අපි බලමු ඒකේ query එක කොහොමද කියලා. ඉතින් මේ විදිහට ඔයගලන්ට query එක ලියලා execute කරන්න බලන්න පුළුවන්. මේ විදිහට transport method එක food එක සහ village එක ඉහින්තලේ ඒ වගේම grade එක 9 වන students ලගේ name ටික search කරලා display කරනවා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මගේ questions 10 එක අපි සාකච්ඡා කරන්නේ.